හෙලෝ වෙල්කම් ටු මයි channel. ඉතින් අද අපි හදන්න යන්නේ පොල් වලින් රසම රස ස්වීට් එකක්. අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. මේකට මම අරගෙන තියෙන ඩෙසිකේටඩ් කොකනට් කප් දෙකක්, ඒ වගේම බිත්තර සුදු මද දෙකක්, වැනිලා එසන්ස්, සීනි, ඒ වගේම ලුණු, ඒ වගේම මිල්ක් මේඩ් වගේම කුකින් චොක්ලට්. මුලින්ම මම කරන්නේ මං ගත්ත බිත්තර සුදු මද දෙක, සීනි සහ මං ගත්ත මිල්ක් මේඩ් ටික දාලා හොඳට මිශ්‍ර කරගන්න එක. අපි මේකට ලුණු සල්පයකුත් එකතු කරලා ඊට පස්සේ අපි ගත්ත ඩෙසිකේටඩ් කොකනට් ටිකත් මේකට එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ වෙනකොට මගේ oven එක මම විනාඩි 10ක් විතර සෙල්සියස් අංශක 200ට විතර රත් වෙන්න තියලා තියෙන්නේ. අන්තිමටම අපි මේකට වැනිලා ටිකක් දාලා හොඳට මිශ්‍ර කරලා ඊට පස්සේ මේ වීඩියෝ එකේ පේන විදිහට හැන්දක් ආධාරයෙන් අපි මේ macaroons ටික හදා ගන්නවා. අපි oven එකේ එළියට ගත්ත macaron ටික වෙලාවක් නිවෙන්න තියලා මේ විදිහට ඩබල් බොයිල් ක්‍රමයට දිය කරගත්ත කුකින් චොක්ලට් වල තවරලා ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් තියලා අපිට කෑමට ගන්න පුළුවන්. ඉතින් මේ රසවත් රෙසිපියත් ඔයාලා try කරලා බලයි කියලා මං හිතනවා. ඉතින් එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.